Hi, sweet and sour chicken එකක් හදමු. chicken cubes වලට කපාගෙන ඒක marinate කරලා පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ crispy batter එක අරගෙන ඒකට chicken stock එක එකතු කරලා තමයි batter එක හදාගන්නේ. ඊට පස්සේ කලින් අපි marinate කරන්න තිබ්බ chicken එකට corn flour තේ හැන්දක් දාලා ඊට පස්සේ අර batter එකට දාලා මේ වගේ අපි රන්වන් පාට වෙනතුරු බැද ගන්නවා. ඉතින් අද Chinese dish එකක් හදන්නේ මම sweet and sour chicken හදන්නේ මේ විදිහට තමයි. ඊට පස්සේ තල තියෙන්නේ තල පොඩ්ඩක් කවල බැදලා පැත්තකින් තියාගෙන දැන් සෝස් එක තමයි හදාන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය වීඩියෝ එකේ මේ තිරේ සඳහන් වෙනවා. මේ ඔක්කොම එකතු කරලා අවසානයේ තමයි corn flour දාගන්නේ සෝස් එක තික් වෙන්න. ඊට පස්සේ chicken ටික එකතු කරලා තල ඇටක් දාලා green leaves උත් දාලා කලවම් කර ගන්නවා. මට හිතුණාද garlic kankun එකකුත් හදමුයි කියලා. ඒක හදන විදිය ඔක්කොමලා දන්නවනේ. ඔන්න ඉතින් මම fried rice එකත් හදන්න ගත්තා. fried rice එක හදන්න ඉතින් ගොඩක් අය දන්නවා. හරිම ජනප්‍රිය දෙයක් නේද? fried rice කියන්නේ. ඊට පස්සේ ඔන්න fried rice එකත් හදාගත්තට පස්සේ අපි දැන් බෙදා ගන්නයි යන්නේ. බත් එක රෙඩි, chicken එක රෙඩි, kankun එක රෙඩි. දැන් ඉතින් මොකද කරන්නේ? තරඟට මාත් එක්ක කියමුද? 1 2 3 හරිම රසයි. දැන් ඉතින් කන්නයි තියෙන්නේ.